Hi everyone. එනවද යන්න අපිත් එක්ක මාලදිවයිනේ තියෙන තවත් ලස්සන ප්ලේස් එකකට. මේ තමයි කොස් රෝඩ්. ඉතින් කොස් රෝඩ් කියන්නේ ප්‍රයිවට් අයිලන්ඩ් එකක්. මෙතන ඩේ අවුට් යන්න සුපිරිම තැනක්. ඒ වගේම තමයි මාලදිවයිනේ ලෝකල් අයිලන්ඩ් වල ඇල්කොහොල් තහනම්. හැබැයි මෙතන කැමති කෙනෙක්ට ඇවිත් ඩ්‍රින්ක්ස් ගන්න පුළුවන්. මොකද මේක ප්‍රයිවට් අයිලන්ඩ් එකක් නිසා. ගියපු ගමන්ම අපිව චෙක් කරලා තමයි අපිව ඇතුළට ගන්නෙ. වාව් කොහොමද බලන්නකො ලස්සන. ඉතින් ඔය විදිහට ලස්සනත් බලාගෙන ඇතුළට යනකොට අපිට හම්බුණා බීච් ක්ලබ් එක. ඒකට යන්නත් වෙනම අපි පේ කරන්න ඕනි. වර්ක් පර්මිට් ඉන්න අයට 50% ඩිස්කවුන්ට් එකක් තියෙනවා. මෙතන මාරම ලස්සන පූල් එකක් තියෙන්නේ. පූල් එක ගාවම බාර් එකක් තියෙන නිසා පූල් එකේ ඉඳන්ම ඩ්‍රින්ක්ස් ගන්න පුළුවන්. බලන්නකො යාළුවෝ එක්ක ඇවිත් කොච්චර විනෝද වෙන්න පුළුවන්ද කියලා. පූල් එකේ එහාට මෙහාට පීනලා දැන් නම් කට්ටියට හොඳටම බඩගිනි. අපි යනවා දැන් ලන්ච් එක ගන්න. මේකට අපිට පිටින් කෑම ගේන්න බෑ. මේක ඇතුලෙන් තියෙන රෙස්ටුරන්ට් වලින් තමයි අපි කන්න ඕනි. ඔයාලත් කොස් රෝඩ් අයිලන්ඩ් එකට එන්න ඉන්නවා නම් මෙයාලගේ වෙබ්සයිට් එකෙන් ෆෙරි බුකින් එකක් දාලා එන්න පුළුවන්. ඩොලර් 20කට වඩා වියදම් කරලා තියෙනවා නම් ෆෙරි එක ෆ්‍රී ගන්න පුළුවන්. හෙන්වෙරු ෆෙරි ටර්මිනල් එකෙන් තමයි කොස් රෝඩ් ෆෙරි තියෙන්නේ. ඉතින් ඔයාලත් කොස් රෝඩ් ඇවිත් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම අපේ පේජ් එක ෆලෝ කරගෙන යන්න. එහෙනම් ගිහින් එන්නම්. බයි.